ඉංග්‍රීසියෙන් නාමුද ටිකක් වෙනස් වීඩියෝ එකක්. නානවට ඉංග්‍රීසි වලින් කියන්නේ bathing. ඉතින් මේ නානවට සම්බන්ධ වචන ටිකක් අද වීඩියෝ එකෙන් සාකච්ඡා කරමු. පළවෙනි වචනේ තමයි toothpaste. toothpaste කියන්නේ දන්තාලේපවලට ඔයා දත් මදින්න පාවිච්චි කරන්නේ. ඉතින් මේකේ වාක්‍යයක් හදමුද? He squeezed the last bit toothpaste out. මොකක්ද මේ වාක්‍යයෙන් කියන්නේ? ඔයාලා හැමදාම වගේ කරන වැඩක් වෙන්න ඕනේ. තදින් මිරිකලා අවසාන චුට්ටත් ඔයා ගන්නවද දත් බේත් එකේ නැත්නම් දන්තාලේපේ. squeezed කියලා කියන්නේ තදින් මිරිකනවා කියන එක. He squeezed the last bit. last bit කියන්නේ අන්තිම චුට්. අන්තිමට අර ඉතුරු වෙලා තියෙන දන්තාලේපේ එන්නේ ටිකත් එළියට ගත්තා. He squeezed the last bit toothpaste out. out කියන්නේ එළියට ගත්තා කියන එක. ඔව් තදින් මිරිකලා අන්තිම චුට්ටත් එළියට ගත්තා. අර දන්තාලේප බෝතලේ තිබ්බ නැත්නම් ඒ ටියුබ් එකේ තිබ්බ. toothbrush. toothbrush කියන්නේ දත් බුරුසුවට ඔයා දත් මදින්න පාවිච්චි කරන්නේ. අපි බලමු උදාහරණයක් මේකෙන්. මේ උදාහරණයත් ඔයා දිනපතා කරන වැඩක්. He put his toothbrush down and rinsed his mouth out. ඔහු දත් බුරුසුව පැත්තකින් තියලා කට හොදගත්තා. ජලයෙන් මොනවා හරි හොදනවට තමයි rinse කියලා කියන්නේ. අතීත කාලේ නිසා rinsed වෙනවා. ඔහු ජලයෙන් කට හේදුවා. rinse his mouth out. soap. soap කියන්නේ සබන් කෑල්ලට. ඔයාලා මේක දන්නවා. වාක්‍යයක් හැදුවොත් මේ soap කියන වචනේ දාලා there's no soap in the bathroom. මේකත් දවස ගානේ කියන වචනයක් නේද? bathroom එකේ සබන් පොඩ්ඩක්වත් නැහැ. there's no soap in the bathroom. hanger කියන්නේ රෙදි එල්ලන්න පාවිච්චි කරන කොක්කට. අපි මේකට කොක්ක කියලාත් කිව්වට වැරද්දක් නැහැ. රෙදි එල්ලන්න පාවිච්චි කරන ඒ කොටස තමයි hanger කියලා කියන්නේ. ගොඩක් දුරට මේක bathroom එකේ තියෙනවා. උදාහරණය බලන්න. I hung my coat up on a hanger. hung කියලා කියන්නේ මේ hang කියන එකේ past verb එක. මම මගේ කබාය coat එක මේ hanger එකේ එල්ලුවා. hair dryer කියන්නේ හිසකෙස් වියලන්න පාවිච්චි කරන. නෑවට පස්සේ ආයේ කොණ්ඩේ වේලන්න පාවිච්චි කරන මැෂින් එකට තමයි hair dryer එකක් කියන්නේ. උදාහරණයක් බලන්න. Can I borrow a hair dryer? මට පොඩ්ඩක් ඔයාගේ hair dryer එක ඉල්ල ගන්න පුළුවන්ද? Can I borrow a hair dryer? shampoo කියන්නේ ඔයා හිසකෙස් හොදන්න පාවිච්චි කරන දියර වලට. ඔයා මේක දන්නවා. උදාහරණය බලන්න. What kind of shampoo do you use? ඔයා මොන වගේ shampoo එකක්ද පාවිච්චි කරන්නේ? toilet paper කියන්නේ වැසිකිලි කඩදාසි වලට toilet paper කියලාම තමයි සාමාන්‍යයෙන් මේ වචනය පාවිච්චි වෙන්නේ. He asked me to get some toilet paper. ඔහු මගෙන් ඉල්ලීමක් කළා. ඔහු මට කිව්වා toilet papers ටිකක් අරන් එන්න කියලා. towel කියන්නේ සාලුවට. ඔයා ඇඟ පිහදාන්න පාවිච්චි කරන සාලුවට තමයි towel කියලා කියන්නේ. hang your towel on that hook. hook කියන්නේ කොක්කට. ඔයාගේ towel එක අර කොක්කේ එල්ලන්න. shower කියන්නේ ඇඟ හොදනවට නැත්නම් නානවට. උදාහරණය බලන්න. I'm going to take a shower. මම නාගන්න යනවා. මම පොඩ්ඩක් නාගන එන්නම්. I'm going to take a shower. bathtub. නාන කාමරයේ තියෙන නාන්න පාවිච්චි කරන විශාල බේසම තමයි bathtub කියලා කියන්නේ. I need to clean the bathtub. මට bathtub එක සුද්ධ කරන්න ඕනේ. bucket කියන්නේ බාල්දියෙම නැත්නම් අපි පණිට්ටුව බඳුන කියලාත් කියනවා. I fill the bucket with water. මම වතුරෙන් බාල්දිය නැත්නම් මේ පණිට්ටුව පිරෙව්වා. I fill the bucket
with water. Mop කියන්නේ bathroom එක පිරිසිදු කරන්න පාවිච්චි කරන උපකරණය. මෙන්න මේ ඡායාරූපයෙන් පේන්නේ mop එකක්. හැබැයි මේ වචනෙන් තේරුම් දෙකක් කියවන්න පුළුවන්. verb එකක් විදියට පාවිච්චි කරන්නත් පුළුවන්. noun එකක් විදියට පාවිච්චි කරන්නත් පුළුවන්. noun එකක් විදියට පාවිච්චි කළොත් අපි මේ උපකරණයට තමයි mop කියන්නේ. හැබැයි verb එකක් විදියට පාවිච්චි කළොත් අපි කියන්න පුළුවන් මේකට mop කරනවා. මේ වැඩේ කරනවා, පිරිසිදු කරනවට. She bought a new white mop. ඇය මිලදී ගත්තා අලුත්ම සුදු පාට මොප් එකක්. Soapy water නැත්නම් soap water කියලා කියන්න පුළුවන්. සබන් දියර වලට තමයි soapy water කියලා කියන්නේ. Add 5 tablespoons of soapy water to 20 liters of water in a bucket. ටේබල් ස්පූන් එහෙම නැත්නම් මේස ඇඳි 5ක් එකතු කරගන්න මේ සබන් දියර ලීටර 20කට මේ බාස්කට් එකේ දාලා තියෙන. trash bag කියන්නේ bathroom එකේ තියෙන කුණු දමන්න භාවිතා කරන බෑග් එකට. There was a trash bag down on the ground. පල්ලෙහා මිදුලේ තිබ්බා trash bag එකක් නැත්නම් මේ කුණු දමන බෑග් එකක්. trash can කියන්නේ කුණු දමන භාජනයට. I'm sorry but I couldn't find a trash can. මට සමා වෙන්න මට trash can එකක් නම් හොයාගන්න හම්බුනේ නැහැ. sink කියන්නේ ජල තටාකයට. ඔයගොල්ලෝ දන්නවා sink කියන්නේ මොන හොදද්දී ඔයගොල්ලෝ පාවිච්චි කරන ජල තටාකයට. මේවට සිංහල වචන අඩුයි මොකද ඔයා කොහොමද පාවිච්චි කරන්නේ sink කියන වචනය. She filled the sink with hot water. උණු වතුරෙන් ඇය sink එක පිරෙව්වා. toilet කියලා කියන්නේ වැසිකිළියට. bathroom එක ඇතුලේ තියෙන මෙන්න මේ ඡායාරූපයෙන් පේන කොටස තමයි toilet එක කියලා කියන්නේ. I need to go to the toilet. මට toilet එකට පොඩ්ඩක් යන්න ඕමනයි. washing machine bathroom එකේ තියෙන රෙදි සෝදන යන්ත්‍රයට තමයි washing machine කියලා කියන්නේ. බලන්න උදාහරණය ඔයාලත් මේක උදාහරණ පාවිච්චි කරනවද කියලා. I often run the washing machine more than once a day. මෙතන run කියන්නේ භාවිතා කරනවා කියන එක. I often run. මම නිතර භාවිතා කරනවා washing machine එක. සාමාන්‍යයෙන් දවසකට වතාවකටත් වැඩිය more than once a day කියලා කියන්නේ දවසකට වතාවන් දෙකක් විතර වෙන්න පුළුවන්. මම මේ විදිහට තමයි washing machine එක පාවිච්චි කරන්නේ. රේසර් කියන්නේ රෝම ඉවත් කරන්න නැත්නම් සාමාන්‍ය රැවුල කපන්න පාවිච්චි කරන රේසර් එක. I forgot to pack my razor. මට මගේ රේසර් එක දාගන්න අමතක වුණා. අරන් එන්න අමතක වුණා. electric razor විදුලියෙන් ක්‍රියාත්මක වෙන රේසර් එකට තමයි electric razor කියලා කියන්නේ. I want to buy an electric razor this weekend. මේ සතියන්තේ මට අනිවාර්යෙන්ම electric razor එකක් මිලදී ගන්න අවශ්‍ය වෙනවා. shaving cream සාමාන්‍ය රැවුල කපද්දී අපි පාවිච්චි කරන ක්‍රීම් එකට තමයි shaving cream කියන්නේ. සාමාන්‍ය රෝම ඉවත් කරන ඕනම තැනකට පාවිච්චි කරන්නත් පුළුවන්. I presented him with a tube of shaving cream. shaving cream tube එකක් මං ඔහුට තෑගි කළා. ලබා දුන්නා. gift එකක් විදිහට දුන්නා. mouthwash කට හොදන්න පාවිච්චි කරන දියර වලට තමයි mouthwash කියන්නේ. I use a mouthwash to keep my breath fresh. මගේ කට fresh එකේ තියාගන්න නැවුම් විදියට තියාගන්න මම පාවිච්චි කරනවා mouthwash එකක්. ඒක තමයි breath fresh කියලා කියන්නේ. hair brush කියන්නේ අපි කොණ්ඩේ පීරන්න පාවිච්චි කරන පනාවටම තමයි. Your hairbrush is too spiky for me. Spiky කියලා කියන්නේ උල් වගේ තියෙනවා කියන එක. සමහර brush වල ගොඩාක් spike වැඩි. ඒක ගොඩාක් අමාරුයි. ඉතින් මගේ කොණ්ඩේ පැටලෙනවා. ඒක තමයි ඉංග්‍රීසි වලින් මෙතන කියන්නේ. Your hairbrush is too spiky for me. comb කියන්නේ පනාවට. දැන් ඔයාලට හිතෙන්න පුළුවන් hair brush එකේ පනාවේ මොකක්ද වෙනස කියලා. ඔයාට මේ ඡායාරූප දෙකෙන් මේ වෙනස තේරුම් ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් පනාව පාවිච්චි කරන්නේ නෑවට පස්සේ අපි කොණ්ඩේ මුලින්ම පීරන්නලු. ඊට පස්සේ hair brush එක අපිට පුළුවන් ඊට පස්සේ පාවිච්චි කරන්න. මේක අන්තර්ජාලයේ තිබෙ මතයක් විතරයි. හැබැයි මේ දෙකෙන්ම කරන්නේ ඔළුව පීරන එක නැත්නම් කොණ්ඩේ පීරන එකම තමයි.
We use a comb to tidy our hair. ටයිඩි කියලා කියන්නේ පිළිවෙලකට තබා ගන්නවට. අපි පනාවක් පාවිච්චි කරනවා අපේ කොණ්ඩය පිළිවෙලට තබා ගන්නට. ක්ලෙන්සර් කියන්නේ සාමාන්‍යයෙන් පිරිසිදු කාරකයට අපේ මූණ හොදන්න පාවිච්චි කරන දියර වර්ගවල තමයි මූලික වශයෙන් අපි ක්ලෙන්සර් කියලා කියන්නේ. I use cleanser on my face every night. හැම රැකම මම මූණ හොදන්න පාවිච්චි කරනවා ක්ලෙන්සර් එකක්. ටිෂු කියන්නේ බාත්රූම් එකේ අත බිහදාන්න මූලික වශයෙන් පාවිච්චි කරන කඩදාසි වලට. She handed me a tissue just as I sneezed. ඇය මගේ අතට දුන්නා අත පිහදාන්න නැත්නම් මේ ටිෂු එකක් ඇය මගේ අතට දුන්නා. ඒකට හේතුව තමයි මං කිවිසුම් යවන නිසා. bath toys කියලා කියන්නේ bathtub එකේ නාන ගමන් සෙල්ලම් කරන්න පාවිච්චි කරන bath toys වලට සෙල්ලම් බඩු වලට සාමාන්‍යයෙන් පොඩි ළමයි තමයි මේවා පාවිච්චි කරන්නේ. The children were wrangling over the new bath toys. wrangling කියලා කියන්නේ රණ්ඩු කරමින් සෙල්ලම් කරනවට. ළමයි රණ්ඩු කරමින් සෙල්ලම් කරමින් මේ bath toys එක කාලය ගත කළා. Faucet කියලා කියන්නේ ඔයා නාන්න පාවිච්චි කරන ජල කරාමයට. When I turn a faucet on, water comes out of my shower. shower කියන්නේ මොකක්ද කියලා ඔයාලා දන්නවා? නාන්න පාවිච්චි කරන උපකරණයට තමයි shower එක කියලා කියන්නේ. මම මේ faucet එක on කළාට පස්සේ ජල කරාමය on කළාට පස්සේ වතුර shower එකෙන් එළියට එනවා. mirror කියන්නේ bathroom එකේ තියෙන වැදගත්ම උපකරණයක්. කන්නඩියට තමයි mirror කියලා කියන්නේ. She was looking at her reflection in the mirror. reflection කියලා කියන්නේ ප්‍රතිබිම්බයට ඇය ඇගේ ප්‍රතිබිම්බය බලමින් හිටියා කන්නඩියෙන්. bath mat නෑවට පස්සේ කකුල් පිහදාන්න පාවිච්චි කරන පාපිස්සට තමයි mat කියලා කියන්නේ. My mother cleans the bath mat every week. මගේ අම්මා හැම සතියකම නාන පාපිස්ස පිරිසිදු කරනවා. මේ වගේ වචන එක්ක තවත් වීඩියෝ එකකින් ඉක්මනින් හමුවෙමු. subscribe කරලා තියාගන්න. එතකන් ගිහින් එන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.